වෙඩින් ෆොටෝ එකක් නෑ? නෑ. ඇයි? වෙඩින් ෆොටෝ එකක් ගත්තේ නෑ? නෑ. එහෙනම් වෙඩින් එකක් කරන්නත් මම ඔය දේවල් වෙඩින් ෆොටෝ එකක් ගන්නත් එහෙනම් මම ලෑස්ති කරනවා. කරමුද? කරමු. වෙඩින් එකක් ගන්නවා වගේ වෙඩින් ෂූට් එකක් කරන්න කැමතිද? කැමති. කැමති? කැමති. ෂුවර්? හරි, එහෙනම් ඉන්න බලන්න මං කෝල් එක. දැන් කරලා දෙනවා ඒ වැඩේ නම් ඈ. ඇත්තටම බලන්න. ලංකාවේ ඉන්න හොඳම රූපලාවණ්‍ය ශිල්පියෙක්ට කියලා අන්දනවා. ලංකාවේ ඉන්න හොඳම ඡායාරූප ශිල්පියෙක්ට කියලා ඡායාරූප කරනවා. චන්දිමල් අයියේ අයියේ ඔයා මගේ පොඩ්කාස්ට් එකේ ඉන්නේ දැන්. මේ ලවුඩ් ස්පීකර් දාලා තියෙන්නේ. මහියංගනේ කපල් එකක් ඉන්නවා චන්දිමල් අයියේ. හරි. ඒ කපල් එක ආයෙමත් වෙඩින් එක ගන්න ඕනේ, වෙඩින් එක ෆොටෝ ෂූට් එකක් කරන්න. මෙයාලගේ AI වලින් ෆොටෝස් හදලා කට්ටිය දාන්නේ. මෙයාලා හරි ප්‍රසිද්ධයි. මෙයාලට ඉන්නවා ෆලෝවර්ස් ලක්ෂ 3 4ක් ඉන්නවා. මෙයාලා ඔයත් වීඩියෝ බලලා මං එවන්නම්. හරි. ඉතින් මෙයාලට වෙඩින් එක ඔයා අන්දලා දෙන්න ඕනේ. ඒක මගේ ඉල්ලීම. ෂූට් එකක් කරන්න. ඔයාගේ එක වගේ ලස්සනට කරලා දෙන්න. ආ මගේ එක වගේ මගෙත් දැන් චන්දිමල්. හරි එහෙනම් චන්දිමල් ෂුවර් නේ? අනිවාර්යයෙන්. හරි එහෙනම් පින් සිද්ධ වෙනවා මං අරගෙන එක්කගෙන එන්නම් එයාලා ඔයාලා. හරි. ඔයා මේ අහම්බෙන් කතා කරේ මේ කලින් කිව්වේ නැති වුණාට සොරි ආ. හරි.